යෝ කට්ටිය හැමෝටම ආදරේ. මං වෙනුවෙන් කමෙන්ට් එකක් දාපු, මං වෙනුවෙන් තමන්ගේ කාලය වැය කරන, මං වෙනුවෙන් පෝස්ට් එකක් හදපු, ඒ මං වෙනුවෙන් ඒ වීඩියෝ එක බලපු සෙට් එක, මං වෙනුවෙන් දුක් වෙච්ච සෙට් එකට ආදරේ ඈ. මං යනවා කියලා කිව්වට මම හිතුවේ නෑ මට මෙච්චර ඉක්මනට එන්න පුළුවන් වෙයි කියලා. මං හරි ඉක්මනට මගේ වැඩ ටික කම්ප්ලීට් කරගත්තා. නැත්තම් ඇත්තටම සති දෙක තුනක් යනවා මේ වැඩවලට. ඉතින් මම කොහොම හරි මගේ වැඩ ටික ඉක්මනට මැනේජ් කරගෙන වෙලාව අරගෙන වැඩේ කරගත්තා. ඉතින් මතක් කරන්න ඕනේ මම මේ මෙතෙන් එන්න හේතුව මම මේ අද ලස්සන රූම් එකක් හදාගෙන, ලස්සන PC එකක් හදාගෙන, ලස්සන ෆෑන් බේස් එකක් එක්ක මම මෙතන ඉන්න හේතුව මගේ YT channel එකේ ඉන්න මගේ අයියා. ඔයාලා ෆොටෝ එක දැකලා ඇති, ලයිව් එකට ඇවිල්ලා නෑ වැඩිය. ඉස්සර මුල්ම කාලේ හිටියා මගේ අයියා. මගේ අයියා නොහිටින්න මං අද මෙහෙම ලස්සන රූම් එකක් හදාගෙන මෙතන නෑ. මං එහෙනම් ඔයාලා මාස්ටර් බ්‍රදර්ස් කියලා කෙනෙක් දන්නෙත් නෑ. හරිද? ඉතින් හැමෝටම ආදරේ කියලා ආයෙත් මතක් කරන ගමන් එහෙනම් අපි මාස්ටර් බ්‍රදර්ස්ගේ ලයිව් එක ආයෙත් පටන් ගන්න යන්නේ.